Nadisha sangat katanya cemerlang flora ayat nanti kita ketemu mulai muda bahasa Nadisha kiuwa cemerlang flora ayat nanti villa kasun mage team mereka minum mage dia mulin traditional video dia anu nona evake matamai groom going to change nona itu me serum deh valutan nirmana matchen nona gitu itu evale Nadisha mama sketch kalla penua poru api candy video dia gamu anit desain ekan seti back keka entrance keka table decoration keka me serum deh val groom going to change nona terpasai evate matchen nona akar dia gamu gitu Nadisha ke team me aktifna crystal kira deh me decoration valutan matchen nona gila itu me nirmana kerat di poru nirmana kerat dunna draping nya dagena Muragal sah katanya bawa kita kalah Candian poruak kagaran, tapi nirmanya kalah duni poruwa. Itu entrance kita mau desain kalah duna nanti. Cita crystal valim hang crystal godap valik crystal valim pirunu candles bawa kita kalah mal valing arrangement kerapu nirmanya. City bag kita mau nirmanya kalah duni poru temacina kagaran drapingnya dagena crystal valim pirunu candles ekagiya city bag kita. Table decoration ini nirmana kalau dulu net crystal look kayak enak akarin wasta kayak kita gel bawa kita kalla oil lamp kayak traditional lah akarin match kalla dulu na ini main nirmana sial lah warna bawa kita kare ambagi nak kalah ini warna bawa kita kara overall mulu hole leka ma ekam tim mereka akarin pain non ini saya think atur ma wedding ni kah udah baru ek candian tibila house groom dawal lori groom going to change junat nirmana ini nusak netiwin akar itu mana nirmana kalau dulu meeting, atau mana nirmana kalau mama sketch kalau mulai mevalan dipenuhi pelawa Nadisha gudak satu tuh na, omge dahas lada galipen akar itu mereka kalau dulu nggak iya, cemat kar flora ayatnya, mana nirmana sih allakma, apit mana agi sarat kar kan apa kalau mana akar objek itu mama Mahesh Badruli mahatnya agi nomad sahaya kelabin wa, ya bagaimana cemat kar flora ayatnya, palapuru du daksa nirmana sih pin rasak sih ini inda, viewa manggil usaha idiri, karena balapuru tuh ingin nomad, cemat kar flora ayatnya tuh orang kan kesidu banyak Tiwin ni naya. Ini semua saya cemat kerfora ayat ni, ating itu bela tiga. Iden idri itu juga hanya balap urut ini inno, but mama kita cemat kerfora ayat ni tak kaya ketuin na. Apa perdana syaka gal kisah, anusha kawa nugegurat mahanurat pihat ati nanti. Ini istana tuh ini orang betulnya kita villa. Bagi juga manggil usaha yang kita katakan kerana pulauan cemat kerfora ayat ni tak kaya. Ini bagi matamai, memal sekusum silpe pelibat asa awak. Cemat tak tina obat. Cemat kar flora ayatnya dorlu iure kalau tina. Cemat itu macam cemat kar flora akademiya. Nudurendi. Awamba karena wah sarat kat dewan kan daya. Iden ikmanin liya pada inti orang cemat kar flora akademiya kita. Mal sekusum kalau pilihan itu obat thah. Nada silu muta tu cemat kar flora ayatnya akademiya kahara obat dana kan puluan. Mereka nirmanya kerana customer kene ayatnya da evit sah mal bancikak nirmanya keragannya kita. Mereka manggilus sebagai serasi lidah kuyan silu muda deval. Cemat kar flora ayatnya akademiya kat tekek kat dewan obat dana kan puluan. Bagi ya paharya, tetapi mal sekusum kalau pilihan itu Elmak dakwaan obat, di me awastha udah kelat ino cemat kar flora ayat ini, bahasan dahan angket katakal lah, wedi wis terdana kan pulang ini, malah arah dana kan no cemat kar flora akademi kat tekat tekat tuh elah, ube mal sekusun pilih bang tino unan dua, tawat wedi diuni kerakan lagi. દેવીને પ્રવીન રૂપલાવન શિલ્પીન ઓભહમોન વસરે દેવંતમ એકદીન રૂપલાવને વેડમુળુવ રૂસિરી વેત્ય ઉબાય દેદાસ દાસે જુનિમાસ એકુલહા ઉદેસન અટેસિટ સવસ પહાદક્વા મહાનુવર હિંદુ સાંસ્કૃતિક મધ્યસ્થાનેદી મનાલિયન હેડગન્નીમ કોંડા મોસ્તર દેમીમ વેની વિવિધ રૂપલાવન્ને અદ્દેકીમ મનાલિયન હેડગન્નીમે તરંગ સહ જનપ્રિય નર્તન શિલ્પીન ગાયન શિલ્પીન સહભાગીવન શામલી વીરકોન મનાલિયન દેક્મ પેમિનિન સમટ સહાતિક પત્રયક સમગ તૈગી વિમસીમ 0733 80 84 51 ජ
ජනප්‍රිය රංගන ශිල්පිනී ගයෂා පෙරේරා අද අපිත් එක්ක එකතු වෙලා ඉනවා. ඇය එකතු වෙලා ඉන්නේ ඔබේ සම ලස්සන කරගන්නේ කොහොමද? සම පිරිසිදුව තියාගන්නේ කොහොමද කියලා ඔබට කියලා දෙන්න. අපි යමු මේ විශේෂාංගයට. ඔයාලට මම සුබෘතු වෙන්න පුළුවන්. හැබැයි අද දවසේ මම ඇවිල්ලා ඉන්නේ ඔයාලට තවත් සුබෘතු දෙයක් අරගෙන. ඒ තමයි ග්ලෝ. ග්ලෝ ගැන කතා කරන්න තමයි අද දවසේ මම ඇවිල්ලා ඉන්නේ. ග්ලෝ ගැන මොනවද කතා කරන්න තියෙන්නේ? සමහර වෙලාවට ඔයගොල්ලෝ එහෙමත් හිතනවා ඇති. ග්ලෝ ගැන මොනවද කතා කරන්න නැත්තේ? මම එහෙමත් කියනවා. ග්ලෝ තමයි මම හිතන්නේ මගේ මෙච්චර ලස්සන සමක් ඇති කරන්න. ඒ සම වඩා දිදුලන පැහැපත් සමක් ඇති කරන්න එකතු වෙච්ච ආදරණීය ප්‍රොඩක්ට් එක. ග්ලෝ. විශේෂයෙන්ම කියන්න ඕනේ ග්ලෝ පාවිච්චි කරන විදිය ගැන. ග්ලෝ පාවිච්චි කරන්න ඕනේ උදෑසන ආහාරයට පසුවත්, රාත්‍රී ආහාරයට පසුවත්. කැප්සූල් දෙක බැගින් දවසට ලබා ගත්තොත් විශිෂ්ට ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. විශේෂයෙන්ම කතා කරන්න ඕනේ ග්ලෝ පාවිච්චි කරන්න හේතු වෙච්ච ඉතාමත් ආදරණීය කතාමකත් කියලා. ඒ තමයි මම ආදරය කරපු රටේ ජනප්‍රිය චරිත දෙකක් මේ ග්ලෝ ප්‍රොඩක්ට් එක භාවිත කරා. ඒ ඔබ කවුරුත් දන්න රෝසි සේනානායක මහත්මිය සහ රොසෑන් ඩයස් මහත්මිය. ඒ අයව අනුගමනය කරපු මට හැමදාමත් හිතුනේ ඒ අය වගේ වෙන්න. සමහරක් වෙලාවට දැන් ඔයාලා හිතනවා ඇති මම වගේ වෙන්න. එහෙමනම් අනිවාර්යම පාවිච්චි කරන්න ඕනේ ග්ලෝ. මොකද ග්ලෝ කියන්නේ අපි ඉන්න සමාජය තුළ, අපි ආදරය කරන සමාජය තුළ, අපි ඉන්න රට තුළ, අපි ඉන්නේ ඉතාමත් ඌෂ්ණාධික රටක. අපේ සම සමහරක් වෙලාවට දුර්වර්ණ වෙනවා. සමහරක් වෙලාවට ඉතාමත් අධික විදියට ආසාදන තත්ත්වයන්ට පත් වෙනවා. මේ අවස්ථාවන්වලින් අපි බේරෙන්නේ කොහොමද? ගොඩක් වෙලාවල් වලට ඔයාලට හිතෙනවා ඇති සමට කොහොමද තෙතමනයක් ලබා දෙන්නේ කියලා. සම කොහොමද පැහැපත් කරගන්නේ කියලා. සම කොහොමද ඒකාකාරී තත්වයට පත් කරගන්නේ කියලා. මුහුණ වගේම අපේ ඇඟත් ඉතාමත් ලස්සනට තියෙනවනම් අපි කවුරුත් කැමති. මං හිතන්නේ කාන්තාවන් විදියට ඔයාලට හිතෙනවා ඇති අපේ මුළු ශරීරයම ඉතාමත් දිදුලන පැහැයෙන් තියෙනවනම් අපිට ඒක වඩාත් යෝග්‍යයි කියලා. එහෙමනම් කරන්න ඕන එකම දේ තමයි ග්ලෝ පාවිච්චි කරන එක. මම මගේ විවාහ උත්සවයට කලින් මාස 3කට කලින්, හරියට මාස 3කට කලින් ග්ලෝ පාවිච්චි කරන්න පටන් ගත්තා. එදා ඉඳලා අද වෙනකම්ම මම ග්ලෝ පාවිච්චි කරනවා. මම හිතන්නේ ඉතාමත් විශ්වාසනීය නාමයක් දිනාගත්ත රටේ ජනප්‍රිය පුද්ගලයන් පාවිච්චි කරපු ග්ලෝ අපිට හැමදාමත් විශ්වාසනීයයි. සමහර වෙලාවට ඔබ වෙළඳපොලේ තියෙන කෘතිම නිෂ්පාදනයන් වලට රැවටෙනවත් ඇති. ඒවා ගෙදර ගෙනල්ලා භාවිතා කරලා දුක් වෙනවත් ඇති. ඒ වගේම ඒයින් ප්‍රතිඵල ලැබුණ නැති වුණාමත් ගොඩාක් අසරණ තත්වයටත් පත් වෙනවා ඇති. එහෙම වෙන්න අවශ්‍ය නැහැ. වෙළඳපොලේ හොඳ සහතිකයක් තියෙන හොඳ ප්‍රොඩක්ට් එකක් තියෙනවා නම් ඒක පාවිච්චි කරන්න අපි මැලි වෙන්න ඕනෙත් නැහැ. එහෙමනම් කරන්න තියෙන එකම දේ තමයි අපේ හැමත හොඳ පැහැයක්, අපේ තියෙන පැහැ වඩා දිදුලන කරන, එහෙමත් නැත්නම් අපේ පැහැයට තවත් අනගි භවනීය භාවයක් එකතු කරන එහෙම ප්‍රොඩක්ට් එකක් අපේ වෙළඳපොලේ තියෙනවා නම් ඇයි ඒක අපි ගන්න මැලි වෙන්නේ? මම ආරාධනා කරනවා සියලුම දෙනාට ග්ලෝ පාවිච්චි කරලා ඉතාමත් විශ්වාසනීය හොඳ ලාභයක් ලබා ගන්න නම් අනිවාර්යයෙන්ම මේ කියන මාත්‍රාව අරගන්න ඕනේ. කියන මාත්‍රාව අරගත්තොතින් පමණයි අනිවාර්යයෙන්ම ඒ විශ්වාසනීයත්වයට පත් වෙන්න පුළුවන්. එහෙමනම් අනිවාර්යයෙන්ම වෙළඳපොලේ තියෙන ග්ලෝ පාවිච්චි කරන්න අමතක කරන්න එපා. කාන්තාවන් ලස්සනට ඉන්නවට, සුන්දරව ඉන්නවට මං ඉතාමත් කැමතියි. ඔයාලා විශ්වාස කරනවා ඇති ඔයාලා මනමාලියෙක් වෙන දවසට ඉතාමත් ලස්සනට ඉන්නේ කොහොමද කියලා. ඒකට හොඳ සමක් තියෙන්න ඕනි. ඒ සම රැක ගන්න පුළුවන් හොඳ ප්‍රොඩක්ට් එකක් භාවිතා කරවතින් විතරයි. ඔයාලා විශ්වාස කරනවා ඇති අපි කොහොමද මනමාලියෙක් වෙන දවසට ලස්සනට ඉන්නේ කියලා. එහෙමනම් මම මනමාලියක් වෙච්ච දවස මං හිතන්නේ මට ඒක සුන්දර මතකයක්. ඔයාලත් ආස ඇති ඒ දවස සුන්දර මතකයන් කරගන්න. එහෙමනම් අනිවාර්යයෙන්ම හොඳ සමක් ලබා ගත යුතුයි. අනිවාර්යයෙන්ම ග්ලෝ පාවිච්චි කරන්න. ඔයාලගේ විශ්වාසය අනිවාර්යයෙන්ම ග්ලෝත් එක්ක තියේවි කියලා මම විශ්වාස කරනවා. එහෙමනම් කාන්තාවන් වෙච්ච අපිට එකම රැකවරණය ග්ලෝ විතරයි. පුරා පැයක්ම අපි ඔබේ ජීවිතයේ ආදරණීයම දවස ගැන බොහෝ දේවල් කතා කරා. අදට අපි ඔබේ නිවහනින් සමුගන්නවා. සමුගන්න වෙලාවේ මම ඔබට ආදරයෙන් ප්‍රාර්ථනා කරනවා අදින් පටන් ගන්න අලුත් මාසේ ඔබේ ජීවිතයේ හැම යහපත් බලාපොරොත්තුවක්ම ඉෂ්ට වෙන්න කියලා. එහෙනම් ඔබට ආදරණීය සතියක්. මේ
විවාහය සඳහා මූ ටෙලිවිෂන් සංගරාව විවාහ. දෙවියනේ ප්‍රවීණ රූපලාවන්‍ය ශිල්පීන් ඔබ හමුවන වසරේ දෙවන්තම එක් දින රූපලාවන්‍ය වැඩමුළුව රූසිරි රුවැත්තිය ඔබයි 2016 ජුනි මාස 11 උදෑසන 8 සිට සවස 5 දක්වා මහනුවර හින්දු සංස්කෘතික මධ්‍යස්ථානයේදී මනාලියන් හැඩගැන්වීම කොණ්ඩා මොස්තර දැමීම වැනි විවිධ රූපලාවන්‍ය අත්දැකීම් මනාලියන් හැඩගැන්වීමේ තරඟ සහ ජනප්‍රිය නර්තන ශිල්පීන් ගායන ශිල්පීන් සහභාගී වන ශාමලි වීරකෝන් මනාලියන් දැක්ම පැමිණෙන සැමට සහතික පත්‍රයක් සමග තෑගි විමසීම් 0.73 80.84 51